හායි කොහොමද ඔයාලට? ඔන්න මම තවත් ලස්සන වීඩියෝ එකක් ගෙනාවා ඔයාලා හැමෝම වෙනුවෙන්. අපේ කලින් වීඩියෝ එක බලලා අපිට කමෙන්ට් කරපු, ඒ වගේම අපේ ඔන්ලයින් ඕඩර් කරපු, ඒ වගේම අපේ ෂොප් එකට ආපු ඔයාලා හැමෝටම thank you so much. විශේෂයෙන්ම කියන්න ඕන තාමත් ඔයා අපේ ෂොප් එකට ආපු නැති කෙනෙක් නම් අපේ ෂොප් එක තියෙන්නේ නොම්බර 7 මංගලපාර ගම්පහ. ඉතින් ඔයාට අපේ ෂොප් එකට ආවොත් ලස්සන ඇඳුම් ඇඳලා බලන්න පුළුවන්. අපේ ෂොප් එකේ තියෙන ඇඳුම් වලින් 90%ක්ම මැටීරියල් අපි ගේන්නේ සවුත් කොරියා වලින්. ගෙනල්ලා අපේම ෆැක්ටරි තමයි මහන්නේ. ඉතින් අපේ ෆැබ්‍රික් වල තියෙන ක්වොලිටිය, ඒ වගේම මැහුම් ක්වොලිටිය, ඒ වගේම ඇඳපුවාම තියෙන ෆිට් ඔන් එක. ඔයා මහත කෙනෙක් වුණත්, ඔයා කෙට්ටු කෙනෙක් වුණත්, මොන විදිහක කෙනෙක් වුණත් ඔයාට අපේ ඇඳුමක් ඇඳහම මාරම ලස්සනයි. මං බොරු නම් කියන්නේ ඔයා අපේ ෂොප් එකට ඇවිල්ලා ඇඳුම් ෆිට් ඔන් කරලා බලන්න. ඒ වගේම තමයි අපේ ඔන්ලයින් ඕඩර් කරන කට්ටියට මට කියන්න තියෙන්නේ, ඔයාලා වෙන තැනකින් ඔන්ලයින් ඕඩර් කරොත් එහෙම ඔයාට අතට හම්බ වෙන්නේ ෆොටෝ එකේ තියෙන ඇඳුම නෙමෙයිනේ. හැබැයි අපේ Close On Private Limited කියන අපේ ෂොප් එකෙන් ඔයා ඔන්ලයින් ඕඩර් කරලා බැලුවොත් ඔයාට ඒකේ වෙනස වටහා ගන්න පුළුවන්. අපේ ෆොටෝ එකේ තියෙනටත් වැඩිය ලස්සන ඩිසයින් එකක් තමයි ඔයාගේ අතට හම්බ වෙන්නේ. ඉතින් ඒ නිසා ඔයා අදම අපේ ඔන්ලයින් ඕඩර් කරලා බලන්න මම මේ කියන කතාව. ඔයාට කමෙන්ට්ස් රිවිව්ස් බලන්න පුළුවන් අපේ Close On කියන FB page එකට ගිහාම. ඒ වගේම තමයි මේ දවස්වල ඔයාලට ඔෆර් එකක් එනවා 50 ඉඳන් 75 දක්වා. ඉතින් ඔයාලට අපේ ෂොප් එකට ආවොත් ඒ අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඒක අපි විශේෂයෙන් තෝරගත්තු ඇඳුම් සඳහා පමණයි ඒ ඔෆර් එක දෙන්නේ. ඉතින් ලිමිටඩ් ස්ටොක් එකක් තියෙන්නේ. පුළුවන් තරම් ඉක්මනට ඇවිල්ලා ඒ අවස්ථාව ලබා ගන්න. ඒ වගේම තව විශේෂම කාරණාවක් තමයි අපේ කස්ටමර් සර්විස් එක. ඔයා අපේ ෂොප් එකට ආපු කෙනෙක් නම් දන්නවා, ඔයාට කමෙන්ට් කරන්න පුළුවන් අපිට. ඒ වගේම ෂොප් එකට ආපු නැති කෙනෙක් නම් අපේ ෂොප් එකට ඇවිල්ලා බලන්න අපේ ක්‍රූ එක කොහොමද ඔයාලට සලකන්නේ කියන එක ගැන. ඒ කියන්නේ ඔයාලා පිට තැනකට ගිහිල්ලා ඇඳුමක් ගද්දි කට්ටිය පිටිපස්සෙන් විතරක් ඇවිල්ලා ඇඳුමක් තෝරලා දෙන්නේ නැතුව එහෙම කරනවට වැඩිය ඔයාලා ෂොප් එකට ආපුවාම ඔයාට ගැලපෙන ඩිසයින් එක, ගැලපෙන සයිස් එක තෝරලා දීලා ඔයා ෆිට් ඔන් කරපුවාම ඒක බලලා ඔයාට ඇඳුමක් තෝරලා දෙන විදිහේ කස්ටමර් සර්විස් එකක් අපි ගාව තියෙනවා. ඔයාට ඒ වෙනස අත්විඳින්න පුළුවන් අපේ ෂොප් එකට ආවොත්. ඒ වගේම තමයි තවත් විශේෂ කාරණාවක් තියෙනවා. අපි මේ දවස්වල හෝල්සේල් කරනවා. හෝල්සේල් කරනවා කියන්නේ ඔන්ලයින් ක්ලෝතින් බ්‍රෑන්ඩ් කරන කට්ටියට, ඒ වගේම ෂොප්ස් කරන කට්ටියට අපි ඇඳුම් මහලා දෙනවා. විශේෂම කාරණාව ඔයාලා දෙන ඩිසයින් එකට වුණත් අපිට ඇඳුම මහලා දෙන්න පුළුවන්. ඒ ගැන මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් විස්තර සහිතව අරන් එන්නම්. දැනට මම අවසාන වශයෙන් ඔයාලට මතක් කරන්නම් අපේ WhatsApp, Facebook, TikTok, YouTube, Instagram කියන මේ social media platform පහ හරහා.